හායි යාළුවනේ. ඔන්න අදත් ආවා මම වයියේ කිචන් YouTube channel එක වෙතින් ඔයාලට අලුත් රෙසිපි එකක් අරගෙන. අද අපි හදන්න යන්නේ අල චීස් බෝල. පොටේටෝ චීස් බෝල් කිව්වොත් හරි නේද? අද මම ඔයාලට කියලා දෙනවා මේක හදන විදිය. පේරව නේද? මම හදපු එකේ ලස්සන පින්තූරයක් ඔයාලට පේනවද දැන්? මම දැන් ඕන කරන ingredients කියන්නම්. ගොඩාක් දේවල් ඕන කරන්නේ නැහැ. ඉස්සෙල්ලාම අපිට ගන්න ඕනේ අමුද්‍රව්‍ය මෙන්න මේවා තමයි. අපිට ඕනේ cooking cheese. අපි මේක බැද ගන්න නිසා අපි ගන්නේ cooking cheese. මම ඒක පොඩි කෑලි වලට කඩලා ගන්නවා. මම මෙතන අල අරන් තියනවා ගෙඩි 3ක්. ඔයාලට ගන්න පුළුවන් ප්‍රමාණය අනුව. බිත්තරයක්. බිස්කට් පවුඩර්ත් අපි ටිකක් ගන්න ඕනේ. පාන් පිටි. ආයේ ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන් යාළුවනේ මේකට. නැත්නම් පිටි හැන්දක් වගේ දිය කරලා අපිට ගන්නත් පුළුවන්. කිරි ටිකක් හදා ගන්නයි ඕනේ. ඉස්සලා මම අල ටික පොඩි කර ගන්නවා. මම දැන් ඔයාලට පෙන්නන්න මේ අල ගෙඩියක් පොඩි කර ගන්නවා. මේකේ කැට වගේ හිටින්න නැති වෙන්න අපි මේක හොඳට පොඩි කර ගන්න ඕනේ. හැන්දෙන් පොඩි කරන්න කැමති අය හැන්දෙන් පොඩි කරන්න පුළුවන්. අතින් පොඩි කරන්න කැමති වගේ නම් අතින් පොඩි කරලා ගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ හොඳ පේස්ට් එකක් හැදෙන විදිහට මම අල ගෙඩි ටික පොඩි කරගෙනයි තියන්නේ. බලන්න යාළුවනේ මම මේ පෙන්නන විදිහට ඔයාලට අතේ රෝල් කරන්න පුළුවන් වෙන්න ඕනේ. අපි ඊට පස්සේ ඒක හැමම පැත්තකින් තියලා මම ගන්නවා බිත්තරය කඩලා. ඊට පස්සේ අපි මේ බිත්තරය අපි මේ ගහන පේස්ට් එක තමයි හදන්නේ. හොඳද? අපි ඒකට දාගන්නවා ෆ්‍රෙෂ් මිල්ක් කෝප කාලක් වගේ. ඔයාට පේස්ට් එක වැඩිපුර හදා ගන්න ඕන නම් කෝප ප්‍රමාණය වැඩි කරගන්න. ඒතර බිත්තර ප්‍රමාණයත් වැඩි කරගන්න ඕනේ. උනාට මං හිතන්නේ නෑ ගොඩක් වැඩි කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ මං දා ගන්නවා ඒකට පාන් පිටි තේ හැඳි 2ක්. හොඳට ඊට පස්සේ එක ගහ ගන්න යාළුවනේ. මේකෙත් කැටි පාන් පිටි කැටි හිටින්න තියාගන්න එපා. මොකද අපි ගන්නේ කට්ලට් එක මේ බදින්න කලින් බිස්කට් කුඩු තවරන්න කලින් මේකට ගාලා අරගෙන තමයි පොඟවල අරගෙන තමයි අපි බිස්කට් කුඩු වල තවරන්නේ. ඒකට රසය අනුව වලට ලුණු ටිකක් එකතු කරගන්නත් පුළුවන්. අල එක යාළුවනේ ඔයාලා තඹ ගන්නකොට අනිවාර්යෙන් මතක් කරලා ලුණු දාලා තඹ ගන්න. මොකද ආයේ ඒකට ලුණු ගෑවෙන්නේ නැති නිසා. ඊට පස්සේ මට තියෙන්නේ චීස් කෑල්ල ඇතුළට දාගන්න තමයි මේ අල රවුම මැද්දට. මේ වගේ අපි අල ගුලියක් හදාගෙන මම මේක තලා ගන්නවා. පොඩි ගුලි හදාගන්න යාළුවනේ. ගොඩාක් ලොකු ගුලි හදන්න එපා. මොකද අල ගොඩක් ඝනකමට කන්න බැරි නිසා. පොඩි ගුලියක් හදාගෙන මම මේ වගේ තල්ලලා චීස් කෑල්ල ඇතුළට දාලා මේ වගේ ආයේ චීස් කෑල්ල වහගෙන හොඳට රවුන්ඩ් කරගන්නවා. අල අතේ ඇලෙනවා වගේ නම් ඔයාලට පොල් තෙල් ටිකක් අතේ ගාගෙන අල එක අතට ගන්න පුළුවන්. ඒ වගේ මේ හදාගත්ත ගුලි තියෙන්නේ. ඊට පස්සේ අර අපි හදාගත්ත බිත්තර පේස්ට් එක ඒ පේස්ට් එකට දාලා හොඳට ඒකේ පොඟවලා ගන්නවා. ඊට පස්සේ අරගෙන බිස්කට් කුඩු එකට දාලා බිස්කට් කුඩුත් හොඳට තවරන්න. අර බිත්තර පේස්ට් එක කැටි වගේ හිටින්න තවර ගන්න එපා. එතකොට ඕක කැඩලා යන්න බලනවා. බිස්කට් කුඩු එකත් එක්ක කඩලා යනවා ඒක අනිවාර්යයෙන්ම. හොඳට ඝනකමට හිටින්න බිස්කට් කුඩු තවර ගන්න. මොකද එයා තමයි බැදෙන්නේ. අල ඒක ගොඩක් බැදෙන්න ඕනේ නෑ. මොකද අපි තම්බලා අරගෙනයි තියෙන්නේ. හොඳට ලුණු ටිකක් දාලා තම්බලා අරගෙන අපි තියෙන්නේ. ඒ නිසා අපිට තියෙන්නේ මේක බැද ගන්න විතරයි. මේ වගේ හොඳට බිස්කට් කුඩු තවරලා අපි ලස්සනට රවුන්ඩ් කරලා අපි හදා ගන්නවා මේ අල බෝල. මේ මං හදාගෙන තියෙන්නේ ඔක්කොම බිස්කට් කුඩු තවරලා මං අල ගෙඩි 3ට යාළුවනේ හැදුවා චීස් බෝල 25ක් විතර. ඊට පස්සේ අපිට තියෙන්නේ තෙල් එක ඔයාලා ලිපට තියාගෙන තෙල් එක උතුරව ගන්න. ඒක හොඳට බුබුලු දදා මේවා වෙද්දි චීස් බෝල ටික දාගෙන රන්වන් පැහැවෙනකම් බඳින්න. මතක තියාගන්න යාළුවනේ මේක බැදපු ගමන් කන්න ඕනේ. මොකද කුකින් චීස් දාන්නේ. කුකින් චීස් එක නිවෙද්දි කුකින් චීස් එක ගල් වෙනවා. මේක බැදීගෙන එද්දි සමහර කට්ලට් පුපුරන් ඉඩ තියෙනවා. මොකද ඒ චීස් එක රත්දි චීස් එක පුපුරන නිසා. මම දැන් බැදගෙන ඉවරයි. මේ වගේ රන්වන් පාටට එන විදියට ඔයාලා බැද ගන්න. බලන්න කොහොමද ඇතුලේ කියලා. ලස්සනයි නේද? චීස් ටික හොඳට ඇදෙනවා. ඔයාලත් මේක හදලා කාලා බලන්න. ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. විනාඩි 15ක් 20ක් වගේ තමයි යන්නේ. ස්තුතියි.